वेलकम बैक टू माय चैनल अभी याद आई ने यॉन्ग शॉपिंग में हाबो के ने सीटिए के हाबो सीटिए के थी ना लसन पल्लिया हाबो चर्च के ला और बेनो आज मैं वीडियो का बाला दी मैं मगे ड्रोन लेकिन गत शॉट्स में पल्लिया वैडिये लोकुन है मैं पल्लिया लेकिए ना द वुडन कैथेड्रल की ला एक याने ली वलिंग एक याने लैली वलिंग हदरा थी ना थानी करम मैं पल्लिया हदन ना पलवेनिया टम आइडिया का अभी लती है ने एकलोस्योनी सत वर्षे अब पल्ली हदान पटांग आरती है दुलोशनी सतवर्षेलोशनी सतवर्षे एदास एक्सी गांगल पल्ली हदान पटांग आरती है दास देशीय गांगल सो मे पल्ली हदागन अभी कोमहरी अदल इवर गलती है एदास हत्सीय गांगल इट पास एदास हईसी गांगल तमें मे पल्ली तीन तुले तीन मे वीडियो बल दीप्ते चित्र दिन एदास हईसी गांगल तमें पटांग आरती है इवागेम एदास एक्सी गांगल अदप चित्र दीन वाले मे पल्ली ड्रोन बल्कि मालूक पल्ली अल ओण स्क्वे फीट एक्सी गाकसी पनाहे अति अब पल्ली अतल गिया बेनम लोके सुपीरियट में लसन पीली बड़ा वेदगत्म देती मे विनक परश आरक्षाकर लीवल दीन चित्र वाल आरक्षाकर हरी अम्म हर मुते लसन आरक्षाकर लसन तीयाग नि वटीना मध्या सो अभी अद अदवा दवास तबिल देदास विसी दिखे उना देदास विसी दे विसी तुने तबिल बलंड वस्तावा दिन मिनसुव आरक्षाकर सो मंगीतना वाला मे वीडियो बल्ला सत्तुकि विशेष विशेष चित्र बल्ट कमी आगम मुखुना तदालने पल्ली हरी इतिहास पल्लिया सो मेक दिन चित्र हेम चित्र बल्ट कमी हरी सत्तुटी बलाई वाल मे वीडियो तब कटी बल सुखी शेयर पाड़ा दाँड लाइक पाड़ा कमेंट दाँड अलगे अदास सा मगे अट्ठे तीर दागंड मे वीडियो के सो मे वीडियो के एंजॉय कर सारी लसन चित्र मई इतिहास गमी आया इट पास लसन परीशर गमी आया कोमद मेन्टेन करके बलागंड उड़वाए यह हेमोम मे वीडियो के बला के अलग इंडी मकर सो मे सीन कूड़ोना सो मे वीडियो के एंजॉय कर गाइस थैंक यू सो मच हे गाइस अभी अदावा यौंग शॉपिंग वाले और पंसिया खायसिया कितना पारण है पल्लिया पल्लिया मामा दावा एक मारे इतना एक वीडियो कर लो वाला फेन ना एक माम गूगल कर ला दी देख देख का पल्लिया ये पल्लिया और खायसिया पंसिया कितना पारण है अतुले मार लसन चित्र देना सो मटो उन्हें कम तीनों वाला फेन ना मे पल्लिया सो साहेब पल्ली परिसर सह लसन सो मावा मे पल्ली नाम हाबो शिर्का हाबो चर्च के लगे हाबो पल्ली क्रिश्चियन पल्लिया क्रिश्चियन आगे विविधाकार आगम तीन मैं मेला पेंटेकोस्त अरे मुखर अभी वगे रोमन कैथलिक सो मट इतना पल्ली वाला पेन्न वाली परसरे वीडियो की लसन पेन्न सो मे मेतन तमाइ गाइस पल्ली पटांगा पलिपेगा एंट्रस सो अलग पेन पल्ली परसा मार लसन गंबेद तन गोवी जनता भी पेता गस्कोला तनकोल परसरे हर सुंदराई मार लसन अतम परसरे नेचर धनम मेतन आवम सो मेतन तमाइंडी शायन शन कविल पल्ली बला सो अपियांगा इस पल्ली हतुल अटियांग मिला बलमु मुना दिएन गेला पल्ली हतुले तो मेन में तेनिंग में विदियर हतुल लेन दिएन ने सो लेट्स गो और जो हायसी या इधर पारणे मंग गूगल लेके की उग विदियर है लेकिन इद्दास हायसी गाना वाला तमाई आदान न पटांग आरां दिएन ने लेकिन दिएन यौंग शॉपिंग वाला गाइस यौंग शॉपिंग वाले इंदा अनुत पैर बाग या केंद्र होना तो मैं हाटर मैं विशाख विशी पाक मैं ड्राइव कर ला सो मैं मित्र तीनने सीन पूरा सीन सीन पूरा असन फरना बेनो तनिकर लीवलिंग हदल दिए लीवलिंग सो लसन हदल दिन सुपीरी नियमित दिन सो मेतन मैं अंदमा पल्ली इंट्रस्ट अभिभागम वाल देखिए तव देखना सामान्य स्वीडन वाले देखते इटली वाला तेमदम यूरोप हेमराटक इलागे खाना तीन पल्ली वत्तेमें इलागे मेरी चाहिए
බලලන්නේ පල්ලිය වත්තමයි පේනවා මේ වගේ මරිච්ච අය බලලන්නේ යාලගේ පල්ලිය වත්තෙමයි මෙන්න මේ වගේ මහා ලොකු විශාල පල්ලියක් නෙමෙයි සාමාන්‍ය පොඩි පල්ලියක් මොනට ලස්සනට තියෙනවා එළුවේ පෙනුමට පිරිසුදුකට පිළිවෙලට වල පේනවා ඉතින් මං කලින් කිව්වා වගේ වෙනවද ගයිස් මේ කනත්ත ගයිස් වෙනවද මෙතන ඉඳන් පටන් ගන්න තමයි පල්ලියේ පස්සේ ඉඳන්ම වලම මෙතන ඉඳන්ම පෙන්වන්න මේ කනත්ත ගයිස් වෙනවද එළගේ මේ වදාලා අදලා තියෙනවා ලස්සනට මල් පැල හිටවල ඔයාලට කියන්න මේ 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 සීසන් එකට විතර සමර් එකට විතරක් මේ මල් පැල නම් වැවෙන්නේ සමර් එකට විතරයි නමුත් අවුරුද්ද පුරාම එයාලා මෙන්න මේ විදිහට තියාගෙන ඉන්නවා මේ මේ සොහොන් සොහොන ඒ කියන්නේ කනත්ත සෝ අපි යන් ඇතුළට දැනින් අපි යනවා පල්ලිය ඇතුළට ඔයාලට පේනවාද පල්ලියේ මහ ලොකු විශාලත්වයක් නැහැ ඔයාලට ලස්සන තියෙනවා මෙතන ඉඳන්ම පේනවා සෝ මාර ලස්සනයි වාහ් वाहल उड़ा चित्र अंदला मे आर्टिस्ट चित्र इंस्पिरेशन अंदर तीन मग वाले डीटेल बल की अब फादर की चित्र पल्ली Oh guys. Wonderful, right? ඒ වන් චිත්‍ර. ඕ මේ චිත්‍ර වරනේ අවුරුදු 400 300 400. ඇත්තම වාසනාවක් මේ ඉතනට එන්න ලැබීම අවංකවම කියන්නේ. වල පේන නැති මේ බාල උඩපවා වෙනවද? මේ චිත්‍ර හදලා තියෙන්නේ 1741 ඉඳන් 1743 දෙන්නෙක්. ඒ දෙන්නගේ නම තමයි යොහාන් කින්නරුස් and යොහාන් ක්‍රිස්තියන් කියලා. මේ හැම චිත්‍රයක්ම 1741 ඉඳන් මේ සමහර චිත්‍ර 11 වෙනි ශතවර්ෂයේ කියන්නේ 1100 ගණන් වල ඇඳපු චිත්‍රත් මෙතන තියෙනවා. ඒ කියන්නේ යාලා රිබිල්ඩ් ඒ කියන්නේ රිබිල්ඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ පල්ලිය ආපහු අලුතෙන් හදලා තියෙනවා. ඒ 1600 ගණන් වල පටන් ගන්න තියෙන ඊට පස්සේ අඳපු චිත්‍ර තමයි සමහර චිත්‍ර 1741 එකේ වැඩිපුරම චිත්‍ර දියන්නේ එනකොට චිත්‍ර දෙක තුනක් වගේ 11 වෙනි ශතවර්ෂයේ ඒ කියන්නේ 1100 වගේ අවුරුදු වල චිත්‍රත් තියෙනවා මේ පල්ලියේ ඇත්තටම සුන්දරයිනේ කියලා වැඩන්නේ सब्सक्राइब करना लाइक करना शेयर करना मत करने पा मैं देवा तब इन कट्टी बलान शेयर करना गाइस मैं विशेष मैं आलू अंड गया बल बल लाइक पारदा कमेंट पारदा यानी पा उड़ा वीडियो को हाई कि इतना बल फैल के पुटा शेयर पार दापा तो मत मे वे तब वीडियो करा बोलवा इवागे सपोर्ट का खम्मे ना कुछ सुने Amazing guys, wonderful, wonderful and amazing. Oh my, अंदर लेते हैं विद्या. बहुत जितने अंदर के लोग हमारे डर बाला किया ना. So मच्छर तो हमारे घंटे दिए नहीं मंदर बाला.
Wonderful guys, ඇත්තරම. ඔයාලා කමෙන්ට් එකකින් කියන්න දැන් මේ වගේ පල්ලි ඔයාලගේ ඉන්න සිටිය කී තියෙනවනම් මේ වගේ ලස්සන දේවල් දැකලා තියෙනවනම් නැත්තම් අප්‍රීෂিয়েට් පාරක් දානවා නම් මගේ page එක තව කට්ටියට recommend කරන්න බලන්න මේ දේවල් බලලා share කරන්න guys. එනවා මම මුලින්ම කියන්නේ වැඩිදී මේ කියන්නේ ජේසු නැත්තම් තියෙන චිත්‍රය සුපිරි. ජේසු කැම මේසේ අන්තිම රාත්‍රි භෝජනේ පල්ලිය ඇතුලේ ගරගෙන ඉවරයි. ඊට අද පල්ලිය වටේ යන් 1874 1881 මට ලං කරලා පෙන්නන්න තනිකර හිස්ටරි ගයිස්. මේවා තනිකර වලට පේනවද එහා පැත්තේ ගාඩන් එක? මේ කනත්ත සම්පූර්ණ මාර විදියට ලොකු කනත්තක් තියෙන්නේ. ඔයාලට ඕන මෙතනින්දම සූම් කරලා පෙන්නන්න. මම එතනට ගිහලා ගන්නව අනිවාර්යෙන්. පේනවා ලස්සන ගයිස්. මේන්ටේන් කරන ධානය ඉන්න තනිකර මේ කනත්ත මේ දිගටම තියෙන්නේ කන සොහොන් මැලිච්ච අයගේ මෙමරබල් මෙමරබල් දේවල්. මේම තියෙනකොට ලස්සන තියාගෙන බලා ගන්න පුළුවන්. ඇත්ත අපේ ලංකාවේ තියෙන අවාසිය තමයි තනකොළ ටිකක් බබලා මේන්ටේන් කරන්න අමාරුයි. මොකද ලංකාව හැම වෙලේම රස්නේ හින්දා. සෝ තනකොළ රස්නේට ටිකක් අකමැති. බොංගාල වේලෙන්න බලනවා එහෙම නැත්නම් මැරෙන්නවා. නමුත් මේ රටවල් සීතල හින්දා තනකොළ මුළු අවුරුද්දම තියෙනවා. හිම වැටෙන කාලෙත් උඩින් හිම තිබුණාට පල්ලෙහා තනකොළ තියෙනවා. තනකොළ මැරෙන්නේ නැහැ. සෝ හිම දිය වෙන කාලෙට තනකොළ ටික මතු වෙනවා. පේනවද? කොහොමද ගයිස්? මෙන්න මේ දේවල් මට වෙන්න දුනා. කොහොමද පල්ලිය? මෙතනින්නම් බලන්න පල්ලිය. මේක මෙන්න මෙතනින්නම් බලනකොට පල්ලිය මෙන්න මේ විදියට තමයි පේන්නේ ගයිස්. ඔයාලා පේනවද? බලන්න ලස්සන පරිසරය තියාගෙන ඉන්න ලස්සන පිළිවෙල සහය. ඇත්තටම වැඩ කරන කට්ටියට කීයක් හරි වැඩිපුර දෙන්න ඕන. හැමදාම සමහර කට පඩියට තියාගෙන ඉන්න ඇති වැඩට කට්ටිය. අනිවාර්යයෙන්. මොකද මේ පල්ලි වලට සල්ලි හම්බ වෙනා මිනිස්සුන්ගේ මේ පල්ලි වල membership ගන්නවා. ස්වීඩන් වල. පල්ලියට අපිට ගිහලා membership වෙන්න පුළුවන්. ඊට පස්සේ membership වුණාම අපි මාසෙකට සැරයක් පල්ලියට ගාණක් දෙන්න ඕන. අපේ ලංකාවේ අපේ පල්ලිය පේන්ට් කරන්න ගියාම රිනොවේෂන් කරන්න අලුත් වැඩියා කරන්න ගියාම බලන්න ගයිස්. අලුත් වැඩියා කරන්න ගියාම අපෙන් සල්ලි එකතු කරන්නේ. අන්න ඒ වගේ තමයි මේත් මාසෙකට සැරයක් membership කට්ටිය සල්ලි ගෙවනවා පල්ලියට. ඒ වලින් තමයි මේ වැඩ කරන කට්ටියට පල්ලි ගෙවන්නේ. සමහරකට ෆාදර්ස්ටත් පඩියක් ගෙවනවද නැද්ද දන්නේ. ඔයාලා පේනවාද මේ පල්ලිය දෙපැත්ත ඉස්සරහා තියෙන පල්ලිය ඉස්සරහා ගාඩන් එක දෙපැත්ත තනිකර කනත්ත. මම වෙන්නේ ඔයාලට පල්ලිය වටේම කනත්ත මේ ඉස්සරහා. වෙනවා ඒ ඉස්සරහා දෙපැත්තේ මිනිසුන් මේ මැරිච්ච මිනිසුන් වලලා තියෙනවා. මෙහේ ගයිස් මේ වගේ දේවල් කරන්න ලේසි. මොකද ලේසි ගොඩක් දේවල් වෙන්නේ මැෂින් වලින්. දැන් මෙහි මැෂින් එකක් තියෙනවා තනකොළ කපන රොබෝට් කෙනෙක්. ඒ රොබෝට් කෙනෙක් සල්ලි වලට ගත්තම එයාව දැම්මම මේ ගාඩන් එකට එයා ඔටෝ කපනවා. ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්නේ. මේ ස්වීඩන් වල කවුරු හරි ඉන්නවා නම් මම ඉන්න ඔයාලුන්ටත් එක කියන්නේ වරෙල්ලා. අවිල්ලා බලපන් මාර ලස්සනයි මේ පල්ලි. හිතා ගන්න බෑ මම දන්නෙත් නෑ මෙච්චර කල් ඉන්නවා යොන් ෂොපින් වල. මේ වගේ ලස්සන පල්ලියක් තියෙනවා කියලා මම දන්නේ නෑ. කරුමෙට යොන් ෂොපින් වල ලස්සන ප්ලේස් කියලා Google එකේ ගහපු ගමන් ආවා මේ පල්ලිය. සෝ අපි යනවා පල්ලිය පිටිපස්සේ තියෙන ගාඩන් එකට. අන්න අරේ වගේම මම පේනවා ඇති ලස්සනට සොහොන් නදලා මල් පැල හිටවලා ලස්සනට තියාගෙන ඉන්නවා. අන්න කුරුසිය බලන්න තමයි මම ගොඩාක් දුරට යන්නේ. මම පේනවා ඇති අන්න මේ වගේ කුරුසියකුත් තියෙනවා පල්ලිය පිටිපස්සේ. පල්ලිය අන්න හරේ තියෙන්නේ. මෙන්න මේ ගාඩන් එක තියෙනවා කිලිම කිලෝ මීටර 500ක් විතර දිග ගාඩන් එකක්. පල්ලිය පිටිපස්සේ තනිකර කනත්තක් වගේ මේකත් හදලා තියෙන්නේ ලස්සනට පිළිවෙල. මෙන්න මෙතන පුරුෂයෙක් හිටවලා තියෙනවා. සෝ ගයිස් වීඩියෝ එක බලලා එන්ජොයි කරා කියලා මම හිතනවා. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න මතක කරන්න එපා. ෆුල් සපෝට් එකක් දෙන්න මට මේ වගේ වීඩියෝස් තව කරන්න. ඔයාලා දෙන සපෝට් එකෙන් තමයි තව වීඩියෝස් කරන්න මට උත්සාහය ධෛර්යය හැමදේම හම්බෙන්නේ.
විශේෂම වගේ යාළුවෝ මේ වීඩියෝස් බලලා ලයික් කරලා කමෙන්ට් කරලා විතරක් යන්න එපා මමලා මගේ ට්විටර් එක ශාපාරක් දාපල්ලා පුළුවන් නම් බලයි ප්‍රොෆයිල් එකේ මගේ YouTube channel එක Facebook channel එක ලයික් කරන්න subscribe කරන්න share කරන්න follow කරන්න ඔයාලා වෙන මම හිතන ඔයාලා වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා මේ වගේ වීඩියෝස් තව බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න මාව follow කරන්න එතකොට ඔයාලා මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට එනවා සෝ මගේ යාළුවන්ට ආයෙත් කියනවා full support එක දීපල්ලා thank you guys.